야, 내려. 야, 내려. Kok amma pennande? ආයනේ අම්මා ආයනේ අයියට ආරෙන් ඇහළු ඉබ්බා කොටුව බොරුත් කියනවා ඔයා. ඒ හොලබද හෝල්මන නෙවෙයි එළදෙන. එළදෙන ඒ දණ්ඩ ඒ ගන්න අතුන්න ඔතුන්න ඔලුව ඕලු මල් දෙයියන් දෙයියන් සාදු කියන්නේ දෙයියන්ට. කො සාදු. අම්මා ගියොත් ඇවිදින්න සාදුට බය නැතුව බත් වේල පුව ටිකක් තියෙනවා මං අග්ගලයක් හදන්නම්කෝ ඕගොල්ලන්ට. ඇයි අඬන්නේ? පොල් හොරා කනවා. පොල් හොරා
මම ඇතුලේ වෙනම ස්ක්‍රීන් එක පුරාවට එන්න ගන්නකො. උඩින් කට්ටියම එන්න තේ බොන්න. එලි එන්න අග්ගල කාලා තේ බොන්න. තාත්තට කතා කරන්නකෝ. ඔය කිහිකම් කපන්න ගියාද? මම මේ තේත්වක් කරා. කන් දෙකක් තිබ්බා පැහිලා. ඉදවල අරන් ආප්ප ටිකක් ඇදුවා නම් හරි නේද? වැස්ස පටන් ගන්න වගේ වුණා.